ඒ අපේ නංගි තමයි. නෑ නෑ, ඒ නංගි නෙමෙයි. නංගි ක්ලාස් ගියානේ. මේ එන්නකෝ එන්නකෝ. දේවින්ද ඔය කොහෙද යන්නේ? දේවින්ද! අන අයියා. ඉතින් දැන් මොකද කරන්නේ? දැන් මොනව කරන්නද? දැකලා ඉවරයි. දැන් ඉතින් ඇවිල්ලා මාව මරයි. මං කිව්වා ඔයාට පාරවල් ගානේ කතා කරන්න බෑ කියලා. ඔන්න එනවා. චූටි මැණිකේ උඹ මොකද්ද මූත් එක්ක මෙතන කරන්නේ? ශිවංක උඹ මොකද්ද මගේ නංගිත් එක්ක මෙතන කරන්නේ? උඹ මොකද්ද මගේ නංගිත් එක්ක මෙතන කරන්නේ? කතා කරපන්. මොකද්ද උඹලා දෙන්න මෙතන කරන්නේ? මං මේ මෙයාව මගදී හම්බෙලා පොඩ්ඩක් කතා කර කර හිටියා. කතා කර කර හිටියා? මගදී හම්බෙලා කතා කරන්නේ මොකටද යකෝ අත්වැල් පටල ගන්නෙ? කවුද අත්වැල් පටලන් හිටියේ? උඹලා දෙන්න. දේවින්ද අපි යමු. මොකද මේ කෑ ගහන්නේ? මේ මෙයා මේ වලිගෙ පාගගෙන. වලිග පාගගෙන. ශිවංක උඹ එකක් මතක තියාගනින්. උඹට අපේ නංගිත් එක්ක සම්බන්ධයක් තියෙනවා නම් උඹ ඒක මේ දැම්ම නවත්තන්න ඕන. මේ දැම්ම. උඹලා වගේ හිඟන්නුන්ට දෙන්න අපි ගෑනු හදලා නෑ. තේරුණාද උඹට?